ආයිබෝවන් යාළුවනේ මම අද ඔයාලට කියා දෙන්න හදන්නේ මේ රූප සටහන් වල පෙනෙන ආකාරයේ දිගාතක් කොහොමද සකස් කරගන්නේ කියලා. මම අද ඉඳන් ඔයාලට අලුත් වීඩියෝ මාලාවක් අරගෙන ඉන්න හිතුවා. මහන්නාස ඔයාලා වෙනුවෙන් අලුත් අත්මෝස්තර කර්මෝස්තර අලුත් පැටර්න් කියා දෙන්න මම ආසාවෙන් ඉන්නවා. අපි බලමු දිගු අතක් සඳහා මූලික බ්ලොක් එක සකස් කරගන්නේ කොහොමද කියලා. මේ බ්ලොක් එක සාදා ගැනීම සඳහා මම අරගෙන තියෙන මිනුම් වන්නේ අත්කට මිනුම අඟල් 18යි, අතේ දිග අඟල් 21යි, අතේ අග වට අඟල් 8යි. මුලින්ම මේ ආකාරයට තිරස් රේඛාවක් ඇඳ ගන්න. ඉන්පසු අත්කට මිනුම අඟල් 18 හතරෙන් බෙදලා එන 4.5 පිළිතුර ඒ කියන්නේ ක්‍රවුන් උස අඟල් 4.5 මේ පෙනෙන ආකාරයට ලකුණු කරන්න. ඉන්පසු තිරස් රේඛාවක් ඇඳ ගන්න. අතේ සම්පූර්ණ දිග අඟල් 21 පෙනෙන ආකාරයට ලකුණු කරන්න. නැවතත් තිරස් රේඛාවක් ඇඳ ගන්න. අත්කට මිනුම අඟල් 18 දෙකට බෙදා පෙනෙන ආකාරයට අඟල් 9 ලකුණු කරන්න. ඒ අඟල් 9 සමාන කොටස් 4කට බෙදා ලක්ෂයන් ලකුණු කරන්න. අඟල් භාගයක් ඉහළට ඔසවන්න. අඟල් කාලක් පහත් කරන්න. ඉන්පසු පෙනෙන ආකාරයට වක්‍රය අඳින්න. අත අග වටමිනුම අඟල් 8යි. ඒ අඟල් 8 දෙකට බෙදා පහළ රේඛාව මත ලකුණු කරන්න. ඉන්පසු ඉහළ ලක්ෂය සහ පහළ ලක්ෂය යා කර රේඛාවක් අඳින්න.
අඟල් භාගයක් මැහුම් වාසි එකතු කරන්න. ඉහළින් අංශය පැත්තෙන් අඟලක් මැහුම් වාසි එකතු කරන්න. පහළ වාටියෙන් අඟහල් 1/4ක් මැහුම් වාසි එකතු කරන්න. අතේ ඉදිරිපස කොටසේ නැවත තව අඟල් කාලක් පහත් කරන්න. දැන් අපි බ්ලොක් එක ඇඳලා අවසానයි. අපි බලමු කොහොමද බ්ලොක් එක කපා ගන්න කියලා. පහළ වාටියේ කොටස පෙනෙන ආකාරයට නමලා අංශය පැත්තෙන් කපන්න. අපි මේ බ්ලොක් එක ඇඳලා අවසානයේදී මේ බ්ලොක් එක රෙද්ද මත තියලා අපිට කපලා මහන්න පුළුවන්. ඔයාලා කැමති නම් මැහුම් වාසි රහිතව මේ බ්ලොක් එක කපාගෙන රෙද්ද මත තියලා කපනකොට මැහුම් වාසි එකතු කරගන්නත් පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත පරිදි සිදු කරන්න පුළුවන්. දැන් අපි බ්ලොක් එක කපලා අවසానයි. දැන් අපිට තියෙන්නේ ඉදිරිපස අතේ ඉදිරිපස කොටසින් අඟල් කාලක් නැවත ගැඹුරු කරන්න විතරයි. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. මේ තමයි පිටුපස කොටස. මේ තමයි ඉදිරිපස කොටස. ඉදිරිපසින් මේ අඟල් කාල අපි ගැඹුරු කරමු. ඔයාලත් ඔයාලගේ අතේ සයිස් එකට මේ වගේ බ්ලොක් එකක් හදලා තියාගන්න. ඉදිරියේදී මම අලුත් මෝස්තර විශාල ප්‍රමාණයක් ඔයාලට කියා දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම මහලා පෙන්වන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපි දැන් බ්ලොක් එක සකස් කරගෙන අවසానයි. මම හිතනවා ඔයාලා බොහෝ දේවල් ඉගෙන ගන්න ඇති කියලා. මේ වගේම අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා වෙනුවෙන් දිග අත් සහිත මෝස්තර ගණනාවක් මේ වීඩියෝ එක අවසානයේ එකතු කරලා තියෙනවා. වීඩියෝ එක අවසන් වන තෙක් අපිත් එක්ක රැඳී ඉන්න ඔබට සුබ දවසක්.